දෙනාටම තෙරුවන් සරණයි. මහා සංඝරත්නයේ අවසරයි. අපි මජ්ක්‍ධිම නිකායේ තුන්වෙනි සූත්‍රය ධම්මදායාද සූත්‍රය කියවන්නේ. ඉතින් අපි දැන් මේ වෙනකන් කියෙව්වා. ඒ කිව්වේ වැදගත් කාරණා තමයි බුදුරජාණන් දේශනා කළා උන්වහන්සේගේ ධර්මයට උරුමකාරයෝ වෙන්න ආමිෂයට උරුමකාරයෝ වෙන්න එපා කියලා. ඊට පස්සේ ආමිෂය සහ ධර්මය කියන එක අටුවාවේ හතරට බෙදලා පෙන්නනවා. නිප්පරියාය ධර්මයේ පරියාය ධර්මයේ නිප්පරියාය ආමිෂය පරියාය ආමිෂය කියලා. ඉතින් මේ හතරම බුදුරජාණන් වහන්සේගෙන් තමයි වික්ෂුන් වහන්සේලාට ලැබෙන්නේ. ඔය කාරණා තමයි අපි කිව්වේ. අන්න දැන් අලුත් ඡේදයකට අපි යනවා ඊගාවට. Everyone, everybody, with the permission of the Venerable Mahasangha, we are going to continue our reading of the middle length. This course is Majjhima Nikaya. Now we are in Sutta number 3, the Dhammadayada, as the Dhamma Sutta. So the main topic, we saw the Buddha telling monks to be the heirs of Dhamma, not of the material things. Now then we also heard the discussion from the commentary where the Dhamma or Dhamma things and the material things were categorized as non-specific or universal or specific ones. But anyway, part of the conclusion was no matter which way out of these four, that is like Dhamma things specific and universal, and the material things specific and universal. Anyway, all of them, monks are getting them because of the Buddha. ඊට පස්සේ ඔන්න දැන් ඊගා ඡේදයේ තියෙනවා ඉදහම් වික්කවේ බුත්තාවි යස්සම් පවාරිතෝ පරිපුන්නෝ පරියෝසිතෝ සුහිතෝ යාවදත්තෝ මහණෙනි මම දානි වළඳලා හොඳටම බඩ පිරිලා සම්පූර්ණ වෙලා වළඳලා ඉවර වෙලා බඩගිනි නැති වෙලා තෘප්තිමත් වෙලා කැමැති තාක් ආහාර අරගෙන ඉන්නේ සියාච මේ පිණ්ඩපාතෝ අතිරේක ධම්මෝ චඩ්ඩිය ධම්මෝ. හැබැයි මට මේ පිණ්ඩපාතී ඉතුරු වෙලක් තියෙනවා. වැඩිපුර ඒවත් තියෙනවා. ඒවා අහක දාන්නයි තියෙන්නේ. අත ද්වේ බික්කු ආගච්ඡෙයුම් jigacchā දුබ්බල්ය පරේත. ඒ වෙලාවේ භික්ෂුන් වහන්සේලා දෙනමක් එනවා හොඳටම බඩගින්නෙන් දුබල වෙලා. ත්‍යාහං එවං වදෙය. ඉතින් මම ඒගොල්ලන්ට මෙහෙම කියනවා. අහං කෝම්හි භික්කවේ බුත්තාවි පවාරිතෝ පරිපුන්නෝ පරියෝසිතෝ සුහිතෝ යාවදත්තෝ. මහණෙනි මම දානේ වළඳලා පවාරණය කළා ඒක ඉවර කළා පිරීලා හොඳටම බඩගින්න නැති වෙලා අතිතාක් වළඳලා ඉන්නේ. අතිච මේ අයම් පිණ්ඩපාතෝ අතිරේක ධම්මෝ චඩ්ඩිය ධම්මෝ. මට මේ ඒ උනාට ඉතුරු වෙලා තියෙනවා අතිරේක පිණ්ඩපාත. වැඩිපුර පිණ්ඩපාත ඉතුරු වෙලා තියෙනවා. සචේ ආකංකත බුංජත. ඉතින් ඕගොල්ලෝ කැමති නම් කණ්ඩ වළඳන්න. සචේ තුම්මේන බුංජිස්සත. ඉතින් ඕගොල්ලෝ වළඳන්නේ නැත්තම් ඉදානාහං අප්පාරිතේවා චඩ්ඩේමි අප්පානකේවා උදකේ ඔපිලාපේසාමි. මේ ඕගොල්ලෝ වළඳන්නේ නැත්තම් මම මේවා තනකොළ නැති පොළොවකට ප්‍රදේශයකට හො දානවා. එහෙම නැත්තම් ප්‍රාණීන් නැති වතුරේ හරි පා කරලා හරිනවා කියලා ඔන්නම් බුදුරජාණන් දේශනා කළා. Now, because suppose that I had eaten, refused more food, had myself finished, had enough, had what I needed, and some alms food was left over to be thrown away. Then two bhikkhus arrived, hungry and weak, and I told them, because I have eaten and so on and so on. I had what I needed, but there is alms food of mine left over to be thrown away. Eat if you like. If you do not eat, then I shall throw it away where there is no greenery, or drop it into water where there is no life. එතකොට තත්‍රේකස්ස භික්ඛුනෝ ඒවමස්ස. ඒ භික්ෂුන් අතරින් එක්කෙනෙක් මෙහෙම හිතනවා. භගවාකෝ බුත්තාවි පවාරිතෝ පරිපුන්නෝ පරියෝසිතෝ සුහිතෝ යාවදත්තෝ. බුදුරජාණන්සේ හොඳටම දාන වළඳලා බඩ පිරීලා ඉන්නේ. අත්තිචාහම් භගවතෝ පිණ්ඩපාතෝ අතිරේක ධම්මෝ චඩ්ඩිය ධම්මෝ.
බුදුරජාණන්සේගේ මේ ඉතුරු වෙච්ච පිණ්ඩපාතේ තියෙනවා විසි කරන්නයි තියෙන්නේ. සචේම යන්න බුංජිස්සාම ඉදානි භගවා අප්පාරිතේවා චඩ්ඩේති අප්පානකේවා උදකේ උපිලාපෙස්. ඉතින් අපි වැළඳුවේ නැත්තම් බුදුරජාණන්සේ මේවා වතුරේ හරි පාකල්ලා හරිනවා. එහෙම නැත්තම් විසි ගන්නවා තනකොළ නැති තැනකට හරි. උත්තංකෝ පනේතම් භගවත. හැබැයි බුදුරජාණන්සේ මෙන්න මෙහෙම දේශනා කළා තියෙනවා. ධම්මදායාදා මේ භික්කවේ භවතමා ආමිෂ දායාදාති. මේ මහණෙනි මගේ ධර්මයට උරුමකාරයෝ වේයල්ලා එහෙම නැත්නම් වෙන්න. හැබැයි මගේ ආමිෂයට උරුමකාරයෝ වෙන්න එපා කියලා දේශනා කරලා තියෙනවා. ආමිසඤ්ඤතරං කෝපනේතං යදිදම් පිණ්ඩපාතෝ. මේ පිණ්ඩපාතයත් ආමිෂ වලින් කොටසක්. ආමිෂ වර්ගයක්. යන්නුණං ඉමං පිණ්ඩපාතං අබුංජිත්වා ඉමිනා jigacchā දුබ්බල්ලේන එවං ඉමං රත්තින් දිවං වීතිනාමිය. මම මේ පිණ්ඩපාතය මේ ඉතුරු වෙච්ච පිණ්ඩපාතය වළඳන්නේ නැතුව බඩගින්නෙන්ම හෙට එළි වෙනකන් ඉන්නවා. සෝතම් පිණ්ඩපාතං අබුංජිත්වා තේනේව jigacchā දුබ්බල්ලේන එවං තං රත්තින් දිවං වීතිනාමිය. ඔහු ඒ පිණ්ඩපාතේ වළඳන්නේ නැතුව ඉතුරු වෙච්ච ටික වළඳන්නේ නැතුව බඩගින්නේම ඒ රැ ගත කරනවා. So then one bhikkhu thought the blessed one has eaten and so on, and had what had he needed, but there is this almswood of the blessed one left over to be thrown away. If we do not eat it, the blessed one will throw it away. But it has been said by the blessed one, bhikkhus be heirs in Dhamma, not my heirs in material things. Now this almswood is one of the material things. Suppose that instead of eating this almswood, I pass the night and the day hungry and weak. And instead of eating that almswood, he passed the night and day hungry and weak. ඊට පස්සේ අත ဒ ුතියස්ස බික්කුණෝ ඒව මාස. ඊට පස්සේ අනිත් ආමතුරු මෙහෙම හිතනවා. භගවාකෝ බුත්තාවි පවාරිතෝ පරිපුන්නෝ පරියෝසිතෝ සුහිතෝ යාවදත්ත. බුදුරජාණන්සේ දානේ වළඳලා බඩ පිරීලා. අත්තිචායම් භගවතෝ පිණ්ඩපාතෝ අතිරේක ධම්මෝ චඩ්ඩිය ධම්මෝ. බුදුරජාණන්සේගේ මේ පිණ්ඩපාත ඉතුරු වෙලා තියෙනවා මේ වැඩිපුර විසි කරන්නයි තියෙන්නේ. සචේමයන් න බුංජිස්සාම ඉදානි භගවා අප්පාරිතේවා චඩ්ඩෙස්සති අප්පානකේවා උදකේ ඔපිලා පෙස්සති. ඉතින් අපි වැළඳුවේ නැත්තම් බුදුරජාණන්සේ මේවා වතුරේ පාකල්ලා යවනවා. එහෙම නැත්තම් තනකොළ නැති තැනකට හරි දානවා. යන්නුණහං ඉමං පිණ්ඩපාතං බුංජිත්වා jigacchā දුබ්බල්යං පටිවිනෙත්වා එවං ඉමං රත්තින් දිවං වීතිනාමෙය්‍යං. මේ පිණ්ඩපාතේ වළඳලා මේ බඩගිනි දුබලකම දුරු කරගෙන මම මේ රාත්‍රිය ගත කරනවා කියලා. සෝනම් පිණ්ඩපාතං බුංජිත්වා jigacchā දුබ්බල්යං පටිවිනෙත්වා ඒවන් රත්තින් දිවං වීතිනාමේ. ඉතින් ඒ උන්වහන්සේ ඒ ඉතුරු වෙච්ච පිණ්ඩපාතේ වළඳලා ඒ රාත්‍රිය ගත කළා. කිංචාපිසෝ භික්කවේ භික්ඛූනම් පිණ්ඩපාතං බුංජිත්වා jigacchā දුබ්බල්යං පටිවිනෙත්වා ඒවන් තං රත්තින් දිවං වීතිනාමේය. ඉතින් දැන් අර ඒ පිණ්ඩපාතේ වළඳලා රාත්‍රිය ගත කරපු භික්ෂුව අතකෝ අසුයේව මේ පුරිමෝ භික්ඛු පූජතරෝච පාසංස තරෝච. ඒ භික්ෂුවට වඩා අර වළඳන් නැතුව හිටිය භික්ෂුව මේ වඩා පූජනීයයි වඩා ප්‍රශංසනීයයි කියලා බුදුරජාණන්සේ දේශනා කරනවා. තංකිස්ස හේතු මොකක්ද ඒකට හේතුව? තං හිතස්ස භික්කවේ භික්ඛුනෝ දීඝරත්තං අප්පිච්චතාය සන්තුටිතාය සල්ලේකාය සුබරතාය විරියාරම්භාය සංවත්තිස්ස. ඒ මොකද ඒ භික්ෂුන් වහන්සේට අර වළඳපු නැති භික්ෂුන් වහන්සේට ඒ වළඳන් නැතුව ඉඳීම බොහෝ කාලයක් අල්පේච්ඡතාවයේ පිණිස සන්තුෂ්ටිය පිණිස කෙලෙස් ලියා හැරීම පිණිස ලද දෙයින් සතුටු වීම පිණිස වීරිය ආරම්භයේ පිණිස පවතිනවා. තස්මාතිහ භික්කවේ ධම්මදායාදා භවත මා ආමිෂ දායාද. ඒ නිසා මහණෙනි ධර්මයේම උරුම කරගෙන ඉන්න ආමිෂය උරුම කරගෙන ඉන්න එපා. අත්තිමේ තුම්හේසු අනුකම්පා. මගේ ඕගොල්ලෝ ගැන මෙන්න මෙහෙම අනුකම්පාවක් තියෙනවා. කිංති මේ ශාවකා ධම්මදායාදා භවෙය්‍යුන්නෝ ආමිෂ දායාදාති. කොහොමද මගේ ශ්‍රාවකයෝ
ධර්මයේ දායාද කොටගෙන ඉන්නේ ආමිෂ දායාද කොට ගන්න නැතුව ඉන්නේ කියලා මගේ හිතේ අනුකම්පාවක් තියෙනවා ඔයගොල්ලෝ ගැන. So then the second monk thinks again, the Buddha has eaten his fill, does not need to eat more, but there is left over alms food that's going to be thrown away in like place without grass or in the water. But so if what if I were to eat it and like that not be hungry and weak in the night and day? And so he eats the food and is without hunger and is staying without hunger and not weak. So even though this monk has stayed without weakness and hunger, yet the first monk that like didn't take the leftover food, he is more praisable because in him these qualities well, for a long time leads to these 5 things I will read out. So, and they are fewness of wishes, contentment, effacement, easy support and arousal of energy. Therefore, because be my heirs in Dhamma, not my heirs in material things. Or as we read yesterday, be heirs of my Dhamma, not of my material things. Out of compassion for you, I have thought, how shall my disciples be heirs of my Dhamma, not of my material things? ඉදමවච භගවා ඉදං වත්වා සුගතෝ උට්ටායාසන විහාරම් පාවිසති. බුදුරජාණන් ශ්‍රී කාරණා දේශනා කළ ආසනින් නැගිටලා විහාරය ඇතුළට ගියා. So with those words, the Buddha got up from his seat and went into his lodging. තත්‍රකෝ ආයස්මා සාරිපුත්තෝ අචිරපක්කන්තස්ස භගවතෝ භික්ඛු ආමන්තේති. ඊට පස්සේ සරියුත් මහ රහතුන් වහන්සේ බුදුරජාණන්සේ ගිහිල්ලා ටික වෙලාවකින් භික්ෂුන් වහන්සේලාට කතා කළා. ආවසෝ භික්ඛවෝති. නැත්නම් මිත්‍රවරුනි කියලා වගේ කතා කළා. ආවසෝති කෝතේ භික්ඛු ආස්මතෝ සාරිපුත්තස්ස පච්චස්සෝසුං ආයස්මා සාරිපුත්තෝ ඒතදෝච. එවත්නි කියලා ඒ භික්ෂුන් වහන්සේලා සරියුත් හාමුදුරන්ට උත්තර දුන්නා. එතකොට සරියුත් හාමුදුරුවෝ මෙන්න මෙහෙම දේශනා කළා. කිත්තා So then, not long after the Buddha is gone, Venerable Sariputta came along and basically started talking to the monk. මෙහෙම තියෙනවා පොඩ්ඩක් බලන්න මේ කොහොමද දානීයේ සම්තත්ත ඒත දෝසි භවිස්සතිවා අනාගත මද්දහනං කින්නකෝ භගවා ශාවකානං අලාභත්තිකෝ වේනා තේසං අතිපනීත ලාභත්තිකෝ අහං එවං වදාමි දස්සේතුනා අත්තිමේ තුම්හේ නෝ ආමිසදායාති තස්සාය මත්තෝ අත්තිමේ තුම්හේ සුඅනුකම්පා අනුදයයිතේසි දැන් මෙතන පැහැදිලි කරනවා අර බුදුරජාණන්සේ දේශනා කරනවානේ මේ මගේ ඕගොල්ලෝ කෙරෙහි කරුණාවක් තියනවා කියලා. ඒකට හේතුව තමයි දැන් අර ඉස්සර හිටිය සමහර ආමුදුරු ආමිෂය ගරු කරගෙන ඉඳලා ධර්මය ගරු කරන්නේ නැතුව ඉඳලා අර කපිල මත්ස්‍ය වගේ වෙලා ඉපදුනානේ සමහර අපායෙ ඉපදුනානේ. ඒගොල්ලෝ දේවදත්ත වගේ අය මේ එහෙම අපායෙ ගියානේ. ආන්නේ වගේ කාරණා හින්දා තමයි බුදුරජාණන් වහන්සේ අනුකම්පා කරනවා කියලා කියන්නේ. වැරදි විදියට ආමිෂය පරිභෝග කළොත් එහෙම අපායට උනත් යන්න පුළුවන්. So there is a kind of point in the commentary that some why it says out of compassion the Buddha was thinking about it because some monks using the requisites in a wrong way ended up in a bad destination even in hell. So these examples. ඊට පස්සේ කිත්තා දවන සරියුත් හාමුදුරුවෝ කතා කළා භික්ෂුන් වහන්සේලාට කතා කළාම දේශනා කරන කිත්තාවතානුකෝ ආවසෝ සත්තු පවිවිත්තස්ස විහෙරතෝ ශාවකා විවේකං නානුසික්කන්ති
මහණෙනි කෙසේද ශාස්ත්‍රූන් වහන්සේ විවේකීව වාසය කරද්දී ශ්‍රාවකයෝ විවේකයේ නැතුව ඉන්නේ. විවේකයේ හික්මෙන් නැතුව ඉන්නේ. කිත්තාවතාච පන සත්තු පවිවිත්තස්ස විහෙරතෝ ශාවකා විවේක මනුසික්කන්ති. කොහොමද ශාස්ත්‍රූන් වහන්සේ විවේකයෙන් ඉන්නේ නැද්දී ශ්‍රාවකයෝ විවේකයෙන් ඉන්නේ කියලා ඔන්නෝම ප්‍රශ්නයක් ඇහුවා භික්ෂුන් වහන්සේලාගෙන්. ඒතර භික්ෂුන් වහන්සේලා කියනවා දූරතෝපිකෝ මයං ආවසෝ ආගච්ඡෙය්‍යාම ආයස්මතෝ සාරිපුත්තස්ස සම්තිකේ ඒතස්ස බාසිතස්ස අත්තමඤ්ඤාතු. එවත්නි සාරිපුත්‍රයනි අපි දුර ඉඳලා වුණත් එනවා ඔබ වහන්සේ ගාවට මේකේ තේරුම දැනගන්න. So the Venerable Sariputta asks them this question, and how friends, monks, students of a teacher who is devoted to seclusion stay not devoted to seclusion, and how students that is students of a teacher that is devoted to seclusion stay also devoted to seclusion. Now, after that the monks replied, "Oh friend Sariputta, we would come from far away to learn in the presence of Venerable Sariputta the meaning of these words." තවත් වචන කීපයක් කිව්වා. සාදු වතායස්මන්තානං ඒව සාරිපුත්තං පටිභාතු ඒතස්ස බාසිතස්ස අත්තෝ ආස්මතෝ සාරිපුත්තස්ස සුත්වා වික්ඛු ධාරෙස්සන්ති इति. සරියුත් හාමුදුරනේ ඔබ වහන්සේටම ඔය කිව්ව ප්‍රකාශයේ අර්ථය වැටහෙවා. ඔබ වහන්සේගෙන් අහලා අපි මතක තියාගන්නවා, භික්ෂුන් දරා ගන්නවා. තේනාවසෝ සුනාත සාදුකම් මානසිකරවත බාසිස්සාමීති. එහෙනම් ඇවැත්නි මේ අහගන්න හොඳට මෙනෙහි කරන්න. ඒවමාවසෝති කෝතේ බික්ඛු ආස්මතෝ සාරිපුත්තස්ස පච්චස්සෝසුං ආස්ම සාරිපුත්තෝ ඒතද වෝච. එහෙමයි සාරිපුත්‍රයන්නි කියලා භික්ෂුන් වහන්සේලා උත්තර දුන්නා. එතකොට සරියුත් මහ රහතුන් වහන්සේ මෙහෙම දේශනා කළා. So then they continued, it is well if the meaning of this is explained by Venerable Sariputta, because having heard it from Venerable Sariputta's own mouth, the monks will be able to remember. So okay, then listen well and pay good attention, because I will speak. And then he started explaining. දැන් අර මේ ඉස්සෙල්ලා කිව්වේ ඒව ගැන තව අටුවා විස්තර තියෙනවා ඇත්තෙම. ඒක චුට්ටක් අපි බලමු. දැන් අර බුදුරජාණන් වහන්සේ දේශනා කරනවානේ මම දැන් දානේ වළඳලා පවාරණය කරලා ඉන්නේ කියලා. දැන් දානේ පවාරණය කරලා ඉන්නේ දානේ වළඳලා. මේ ඉතුරු වෙලා තමයි තියෙන්නේ කියලා කියනවා. එතන පවාරණය ගැන අටුවා පැහැදිලි කරනවා. පවාරණය වූ කලී චතුර්විධ වන්නේය. හතර ආකාරයි පවාරණය. වස් කාලයේ නිමවීමෙන් කරනු ලබන පවාරණ එකක්, ප්‍රත්‍ය පවාරණ එකක්, අනතිරික්ත පවාරණ එකක්, යාවදත්ත පවාරණ තව එකක් කියලා ඔන්න පවාරණ හතරක් තියෙනවා. මොනවද ඒවා කියලා ඉතින් විස්තර කරනවා. අනුජානාමි භික්ඛවේ වත්තං උත්තානම් භික්ඛුණං තීහි තානෙහි ආදී වශයෙන් තියෙනවා. වස්වසල ඉවර වුණාම වස් පවාරණය කරනවා කියලා එකක් තියෙනවා. ඒක එක ජාතියක පවාරණයක්. There is this explanation about the preceding part before this Venerable Sariputta enters the story, and it is in this example of the Buddha, telling the monks or inviting them to take the leftover food. So the commentary says this is called invitation, pavarana in English translated. So they say there are four kinds of pavarana. One is called invitation to us, like the rain season pavarana. ඒක ඉන්විටේෂන් කියන්නේ වස් කාලේ නිමවීමෙන් කරන ලබන පවාරණ. invitation එකක් නේ ඒක තමයි. So at the end of the rains retreat, the monks, this is kind of monks thing where they invite other monks to point out mistakes and things like that. So that's why it's called invitation. ඊට පස්සේ ප්‍රත්‍ය පවාරණය ඊගාවෙක. The next one is called it's requisite. Invitation, requisites invitation. ඊගාක අනතිරික්ත පවාරණය. That's the leftover invitation. ඊගාව යාවදත්ත පවාරණය. And that is like
time limited invitation. යාවදත් ඇතිතාක් පවාරණය කරනවා. As much as is given, maybe. Yeah, as ඇතිතාක්. much as is offered invitation. එතකොට ඕකේ අර පළවෙනි එක වස් කාලේ ඉවර වුණාම කරන පවාරණය කියන්නේ ඔය දැන් වස් මාස 3 ගෙවුනාට පස්සේ හාමුදුරුවෝ ඔක්කොම එකතු වෙලා එක එක භික්ෂුන් වහන්සේ කියනවා මගේ අතින් යම් වරදක් සිදු වුණා කියලා දැක්කනම් කයින් වචනේ ඒක මට කියන්න. එතකොට මම ඒකට ප්‍රතිකර්ම කරනවා කියලා අනික් භික්ෂුන් වහන්සේලාට කියනවා. ඒක යම්කිසි පැවරීම. අන්න ඒක තමයි පළවෙනි වර්ගයේ පැවරීම. So that's the first invitation is like after the rains retreat, the monks get together, the higher ordained monks, and one by one invite other higher ordained monks to point out mistakes so that they can correct. ඊළඟට ඊගායක ඉච්ඡාමාම් බන්තේ සංඝං චතුමාසම් බේසජ්ජෙහි පවාරිතු. ස්වාමීනි මම කැමතියි මේ වස් මාස 4ෙදී ස්වාමීන් වහන්සේලාට බෙහෙත් වලින් පවරන්න. ඒ කියන්නේ ඕන බෙහෙතක් තියනවා නම් මේ මාස 4ෙදී මගෙන් ඉල්ලන්න. මම දෙන්නම් කියලා දායකයෝ ආඳුරන්ට පවරනවා. ඒ තව පවාරණය. So the next one was some ඒකට කියන්නේ පච්චේ පවාරණය කියලා. This is invitation to requisites is somebody offered saying things like oh Bante, if the monks in the coming up 4 months need any kind of medicine, let them approach me and I will provide them these medicines. So that is what is called the invitation to requisites. ඊට පස්සේ ඊගායක අනතිරිත්ත පවාරණය කියන එක. අනතිරිත්ත පවාරණය කියන්නේ ආසනම් පඤ්ඤායති භෝජනම් පඤ්ඤායති හත්තපාසේ තිතෝ අභිහරති පටික්කේපෝ පඤ්ඤායති ඒසෝ පවාරිතෝ නාම. ඒ කියන්නේ භික්ෂුන් වහන්සේලාට ශික්ෂාපදයක් තියෙනවා. මේ දානය වැළඳීම පවාරණය වෙනවා මෙන්න මේ කරුණු ටික එකතු වුණාම. මොනවද? Taman දානේ වළඳ ඉන්නවා. දායකයා අර ඒ දානේ පස් බොජුන් කියලා જાතියක් තියෙනවා. ඒවා බෙදන්න අත්පසට එනවා. ඒතර භික්ෂුන් වහන්සේ එපා කියලා ප්‍රතික්ෂේප කරනවා. අන්න එහෙම කළාම ඒ ආසනේ ඉඳගෙන වළඳ තාක් වළඳන්න පුළුවන්. ආසනේ නැගිට්ටොත් එහෙම ආයි ඒ දවසට වළඳන්න බෑ. ඒක විනය ප්‍රඥාප්තිය විනය ශික්ෂාපදයකට අනුව වෙන පවාරණය. ඒකට තමයි කියන්නේ අනතිරික්ත පවාරණය කියලා. So why is it then called pavarana? It is anatirikta pavarana. Yes, it's one meaning of the word pavarana. ප්‍රතික්ෂේප කිරීමත් පවාරණය. For other monks? Or No. Now for that particular monk can't accept food afterwards. So why is it called invitation if he cannot accept? That's the special thing. මේ වචනේ invitation කියලාම පරිවර්තනය කරන්න දෙන්නේ. ප්‍රතික්ෂේප කිරීමත් පවාරණ කියන වචනයෙන්ම තමයි හඳුන්වන්නේ. දැන් ඒකේ පවාරණය කරනවා කියන්නේ දායකයාට එපා කියලා කියනවා. ඒක තමයි පවාරණය. So this is one of the rules that's broken all the time, no? We can't say now here we never do pavarana. No? Here they bring the food and offered and they left. Yeah. They leave. So we don't have to face this situation at all here. එතකොට ඊට පස්සේ ඊගාව එකක් තියෙනවා. පනීතේන කාදනීයන බෝධිනීයන සහත්තා සන්තප්පේති සම්පවාරේසි කියලා තව එකක් තියෙනවා. ප්‍රනීත කෑ යුතු විදිය යුතු දේවල් වලින් තමන්ගේ අතින්ම සංග්‍රහ කරනවා. තමන්ම බෙදනවා. අනෙතනක් තියෙනවා සම්පවාරේසි කියලා වචනය. ඒකත් පවාරණය. ඒතකොට මේ පවාරණය කියන වචනේ මෙහෙම අර්ථ හතරක් තියෙනවා කියලා මේ බුද්ධ ഘോഷාන්දරෝ පෙන්වලා දෙනවා. ඒකට කියනවා යාව දත්ත පවාරණය කියලා. So what is that? ඒ කියන්නේ දායකයෝ හාමුදුරුවරුන්ට කැමැති තාක් වළඳන්න කියලා බෙදනවා. ඒ බෙදන එකත් පවාරණය. So they tell him take as much as you want. එතකොට ඔන්න ඔහොම දැන් පවාරණය කියන වචනේ අර්ථ ගොඩක් තියෙනවා කියලා අර්ථ හතරක් තියෙනවා කියලා
මේ අටුවාව පැහැදිලි කරනවා. So, but this is for monks or for lay people? No, this is for only for monks. ඊට පස්සේ අර බුදුරජාණන්සේ කිව්ව වාක්‍යයේ එක වචනය තව විස්තර කරනවා. So, but the point of the number 3 is if you stay in the seat, you can still eat other things or not? You can eat anything without standing up. Okay, so when we have like Atina Pinkama, people come and give you things, you can refuse them. So if you don't get up, you can accept other things. Yes. Okay. අනිත් ඒවා ගැන තව පොඩි විස්තර තියෙනවා. දැන් අර බුදුරජාණන් දේශනා කරන ප්‍රාණීන් නැති වතුරක දානවා කියලා. ඒ ගැන තියෙනවා පිණ්ඩපාතයේ දැමීමෙන් මැරෙන සතුන් නොමැති විශාල ජලයක දානවා ඉතුරු වෙච්ච ඒවා. ටිකක් ජලය ඇති ජලාශයක ආහාර දැමූ කල්ලි ජලය කැළඹීමෙන් කුඩා ප්‍රාණීන් මැරෙද්ද මහා තඩාගාදී නොමැරෙද්ද එයින් ප්‍රාණීන් රැකීම පිණිසම මෙසේ වදාරන ලදී. ඒකයි දැන් අපි දානේ දැම්මොත් එහෙම වතුරට ඒ වතුරේ ඉන්න සත්තු මැරෙන්න පුළුවන්. සමහර දානේ ගොඩක් වතුර පොඩ්ඩක් තිබ්බොත් සත්තු සෑහෙන මැරෙන්න පුළුවන්. ඊට පස්සේ දානේ නිසා වතුර අපවිත්‍ර වෙලා සත්තු මැරෙන්න පුළුවන්. අන්න ඒ වගේ හේතුවින්ද මේ ප්‍රාණීන් නැති වතුරක දානවා කියලා දේශනා කළා. Or if the water is already like that, no? ඉතින් වතුර මේ බොර නම් සත්තු මැරෙන්න දෙයක් නැත්තම් ඒක එහෙනම් දැම්මට ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ So the point was about the lifeless water is if there is water with living creatures possibly there, the food should not kill the creatures. So like it has, if it's a big what's called body of water, then like normal food usually doesn't kill anything. And if you have something extremely poisonous, you should not even put it there anyway. දැන් ඊට පස්සේ තනකොළ නැති තැනක දාන එක ගැනත් එහෙමම තමයි. තනකොළ විනාශ වෙනවා නම් ආහාර දැම්මම ඒකත් හොඳ නෑ. මොකද තනකොළ විනාශ කරන්න බැරි ශික්ෂාපදයකට හඳුරුන්ට තියෙනවා. ඉතින් හැබැයි පිණ්ඩපාතයේ දැම්මට විනාශ වෙන්නේ නැති තනකොළ තියෙනවා නම් ඒ වගේ තැනක ප්‍රශ්නයක් නැහැ. So then about place without grass, it's the same reason. If you put it there and the grass dies because of that would break the rules. So you have to put it somewhere where it would not kill the grass, which means if you put it in a place where there is grass and it won't kill the grass, it's all over. හැබැයි මේ ඔක්කොම සම්ප්‍රදාන වල විතරක් අදාළ දේවල් නේ. ගිහියට කොහොමත් මේ අදාළත්වයක් නැහැ. So these are things only for higher ordained monks and we are anyway using most of the time buckets and sinks. දැන් බකට් එකට එකතු කරපු ඉඳුල් ටික ගිහිල්ලා තනකොළ තියෙන තැනක හාමුදුර කෙනෙක් දැම්මොත් ඒත් හොඳ නැහැ. බකට් එකට එකතු කරපු ඉඳුල් ටික ගිහිල්ලා වතුරට දැම්මොත් ඒත් හොඳ නැහැ. ඉතින් අන්න ඒවා තමයි ඊට පස්සේ තව තියෙනවා ආහාරයක් වශයෙන් මාළුන්ට හානියක් නොවන මට්ටමට දැම්මට ප්‍රශ්නයක් නැහැ. මම දැන් මේකේ කියලා තියෙන්නේ සත්තු මැරෙනවා නම් කියලා. මැරෙන විදිහට දාන්න හොඳ නැහැ. ඒ මැරෙන විදිහට සහ සමහරට ඒ ජල පාරවල අපවිත්‍ර වෙන විදිහට. දැන් ඔය තෙල් වගේ දේවල් වතුරට දාන්න හොඳ නැහැනේ. ඒ වගේ දාන්න හොඳ නැහැ. සත්තුන්ට ආහාරයක් කියලා දැම්මට කමක් නැහැ. හැබැයි ඒ ආහාර වෙන ප්‍රමාණයට විතරක් දාන්න. කුණු දාන ප්‍රමාණයට, ඉතුරු දේවල් දාන ප්‍රමාණයට දාලා ඒවා මේ අපවිත්‍ර කළොත් හරි සත්තු මැරුණොත් හරි ඒක හොඳ නැහැ.
ඊට පස්සේ මෙහෙම තියෙන එකක් පින්දපාතය නොවැළඳිය යුතු දේවල් අවස්ථා වගේක් තියෙනවා. ඒවත් ඉතින් සාමාන්‍යයෙන් මේ උපසම්පදා හාමුදුරුවෝ තමයි විශේෂයෙන් අදාළ වෙන්නේ. එකක් තමයි අලජ්ජී පුද්ගලයා සතු මේ දේවල් බලදන්න හොඳ නැහැ. එහෙම නැත්නම් අලජ්ජී පුද්ගලයා සතුයයි අලජ්ජී පුද්ගලයා සතුයයි පුද්ගලයා ගරහා නොවැළඳිය යුතුයි. අලජ්ජී එක්ක මෙයා කියලා එයාට නිඳා කරලා එයාගේ දේවල් වළඳන්න හොඳ නැහැ. වගේ එකක් මට තේරෙනවා. කරුණු පසකින් පින්ඩපාතය නොවැළඳිය යුතු වේද කියලා ප්‍රශ්නයක් අහලා ඔන්න ඒ කරුණු පහ විස්තර කරනවා. There are 5 things why one should not eat the pindapata. ඔය කියන්නේ උපසම්පදා හාමුදුරුවෝ. This is again for higher ordained. ඒ මොනවද කිව්වොත් අලජ්ජී පුද්ගලයා සතුයයි පුද්ගලයා ගරහා නොවැළඳිය යුත්තේ වේ. මේ පින්ඩපාතේ අයිති අලජ්ජියෙක්ටයි කියලා ඒ පුද්ගලයාට ගරහලා ඒවම වළඳන්න හොඳ නැහැ කියලා කියනවා. I didn't get this. If you like blame him to get the food. No. There are persons called alajjis. Yes. So their food should not eat after blaming them, something like that. You blame the person and eat his food. Okay. Yeah, no, that's It's what I not meant. correct. ඊට පස්සේ භික්ෂුණිය විසින් සකස් කරන ලද්දෙහි නොසුදුසු සම්භාවනාවකින් උපන් අපරිසුද්ධ උප්පත්ති ඇති බැවින් නොවැළඳිය යුතුය. භික්ෂුණිය විසින් සකස් කරපුවා වළඳන්නත් එපාලු. So, if it's from bhikkhunis and prepared and got in some wrong way, that is also not proper. ඒක හැබැයි හරියටම භික්ෂුණිය නිකම්ම භික්ෂුණිය විතර නෙවෙයි තව විස්තර තියෙනවා. නොසුදුසු සම්භාවනාවකින් උපන් අපරිසුද්ධ උප්පත්ති ඇති බැවින් නොවැළඳිය යුතුය. ඒ කියන්නේ ඒ භික්ෂුණිය මට තේරෙන හැටියට විනයට ගැලපෙන්නේ නැති විදිහට තමයි මේ පින්ඩපාතේ පිළියෙල කරගෙන තියෙන්නේ. අන්න ඒ වගේ ඒවා වළඳන්න එපා කියලා කියනවා. And the origin story of that was some bhikkhuni have miscarriage and they put the fetus in the bowl and then this bowl from the bhikkhuni was given to monks and they thought it was offered as a kind of food. So that's it. So normally I think if a bhikkhuni wants to give you food, some layperson should anyway get the bowl and check if it's good food and then it's kind of like Layperson should take the bowl. Yeah, I think there was one rule like that with the bhikkhuni in the past. And other නෑ ඒකේ තියෙන්නේ මුලින්ම ගිහියෙක්ගේ අතගැහීමක් සමාදන් වීමක් නැතුව කෙලින්ම භික්ෂුණියක් විසින් හදපු ඒවා වළඳන්න එපා කියලා. And the other one was from Patidesaniya Dhamma, probably, where if the bhikkhuni is commanding the people, it's not proper. එහෙමකකුත් තියෙනවා. ඔන්න ඒ විදිහේ ගොඩාක් සියුම් දේවල් මේකේ විස්තර කරලා තියෙනවා අටුවාවේ. ඒවා ඉතින් මේ අවශ්‍ය වෙන්නේ මේ අයට. අපි ඊගාව කොටසට යමු. ඔන්න දැන් සරියුත් හාමුදුරුවෝ අර විදිහට කිව්වනේ. ඔන්න අහගන්න කොහොමද මේ ශාස්ත්‍රූන් වහන්සේ විවේකයෙන් ඉන්නේ නැද්දි ශ්‍රාවකයන් විවේකයෙන් නොඉන්නේ? කොහොමද ශාස්ත්‍රූන් වහන්සේ විවේකයෙන් ඉන්නේ නැද්දි ශ්‍රාවකයොත් විවේකයෙන් ඉන්නේ? So does the commentary say that the conclusion of the Buddha's simile is never to eat leftover food, basically? මොකද සිමිලියද? No, Buddha gives the example of the two monks. So from that, you can like come to the rule that if you want to be good Buddha's disciple, you never eat any leftover food. Yes, that's and beyond that, it is not said anything. හැබැයි දැන් වෙනත් දැන් බුදුරජාණන් වහන්සේම නැහැනේ ඉතින් දැන්. එහෙනම් මේ ගැටලුව අද කාලේ අපිට එන්නේ කොහොමද? So this does not apply to any other monks. Any other monks means now there are two monks. So no, but the example was the Buddha finished eating. So if you take it, if any monk's leftover food is there,
I can remember the Buddha said, don't be the material heirs and refuse the leftover food. So this is going too far or not? Because this Buddha talked about the Buddha, not about a monk. That was my accusation. නෑ දැන් මෙතන කිව්වේ බුදුරජාණන් වහන්සේ ඉතුරු කරපුවා වළඳන්න ඒක හොඳ නෑ කියලා. ඊට වඩා හොඳයි ඒක වළඳන්න නැතුව ඉන්න එක කියලා. වළඳන එක වරදක් නෙවෙයි. වළඳන භික්ෂුවට වඩා වළඳන්න නැතුව ඉන්න භික්ෂුව හොඳයි කියලා විතරයි කිව්වේ. වළඳන්න එපා කියලා කිව්වේ නෑ. වළඳන භික්ෂුවට වඩා වළඳන්න නැති භික්ෂුව පූජනීයයි. ගෞරවනීයයි කියන කාරණාව තමයි මෙතන කිව්වේ. So if you want to always be pujaniyai, and you think that why should I take only the Buddha's leftover food, I should apply to any leftover food. The rule would be, if you want to be the praiseworthy one, you never eat any leftover food. No. There is no such a thing at all. This is going too far. Yes, okay. It is too far. Only Buddha's leftover food should not be eaten. ඊට පස්සේ ඔන්න දැන් විස්තර කරනවා සරියුත. කිත්තාවතානුකෝ ආවසෝ සත්තු පවිවිත්තස්ස විහෙරතෝ ශාවකා විවේකං නානුසික්ඛන්ති. කොහොමද මිත්‍රවරුනි ශාස්ත්‍රූන් වහන්සේ විවේකයෙන් ඉන්නදී ශ්‍රාවකයෝ විවේකයෙන් නොඉන්නේ. ඉදාවසෝ සත්තු පවිවිත්තස්ස විහෙරතෝ ශාවකා විවේකං නානුසික්ඛන්ති. මෙහි ශාස්ත්‍රූන් වහන්සේ විවේකයෙන් ඉන්නදී ශ්‍රාවකයෝ විවේකයෙන් ඉන්නේ. ये संच ධම්මානං සත්තා පහනමාහ යම් ධර්ම වර්ගයක් ශාස්ත්‍රඥ වහන්සේ මේ ප්‍රහාණය කරන්න කියලා කිව්වනම් තේච ධම්මේ නප්පජහන්ති. ඒ ප්‍රහාණය කරන්න කිව්ව ධර්ම ප්‍රහාණය කරන්නේ නැහැ. බාහුලිකාච හොಂತಿ. බාහුලික වෙනවා. ගොඩක් දේවල් පරිභෝග කරන අය බවට පත් වෙනවා. සාතලිකා කියලා කියන්නේ luxuries. ශාසනය ලිහිල් කොට ගත්තා. ඔක්කමනේ පුබ්බංගම පවිවේකේ නික්කිට දූර. පංච නීවරණ වැඩි කර ගැනීමේ ප්‍රතිපදාවක ඉන්නවා. වීරිය බහාතබල. උතුම් නිවන් ලැබීමේ වීරිය පැත්තකින් කියලා. ආන්න ඒක තමයි ශාස්ත්‍රඥ වහන්සේ විවේකයෙන් ඉන්නද්දී ශ්‍රාවකයෝ විවේකයේ අතහැරලා ඉන්නවා කියලා කියන්නේ. So here the translation is somewhat not so much. So then Venerable Sariputta goes to say, and how are the students of a teacher that is devoted to seclusion or not devoted to seclusion? So there are these things that the teacher tells these students that should be abandoned, and they don't abandon those, and on top of that these very things they grow in them, and although they become kind of careless and luxurious, they are the first, like in English they call them the leaders of the backsliding, and they are neglectful of නිවන පිණිස පිළිවෙත් පිරීමේ බහා තබූ වීරියත්තා. පවිවේකේ නික්කිට දූර. So they neglect the duty of seclusion. තත්‍රාවසෝ තේරා බික්කු තීහි තානෙහි ගාරහ්‍ය භවಂತಿ. ඒ නිසා මේ කරුණෙහිලා ඉස්තවිර භික්ෂුන්, ඒ කියන්නේ වැඩිමල්ම හාමුදුරුවරු කරුණු තුනකින් නින්දා ලබන්න, ගර්හා ලබන්නට ඕන. So for these three things, even the elder monks are suitable for blame and criticism. සත්තු පවිවිත්තස්ස විහෙරතෝ ශාවකා විවේකං නානුසික්ඛන්ති इति මිනා පඨමේන ඨානේන තේරා බික්ඛු ගාරයිහා භවಂತಿ. ශාස්ත්‍රඥ වහන්සේ විවේකයෙන් ඉන්නේද්දී ශ්‍රාවකයෝ විවේකයෙන් ඉන්නේ කියලා තේර භික්ෂුන් වහන්සේලා මේ පළවෙනි ගර්හාවෙන් ගර්හා ලැබිය යුතුයි. So the first blamable thing, it's like this. Whenever Sariputta says,
teachers who is devoted to seclusion, students who don't train themselves in the seclusion. So this is the first blameable thing even for the elder monks. යේසංච ධම්මානං සත්තා පහතමාහ තේච ධම්මේ නප්පජහන්ති इति ඉමිනා ဒ ුතියේන ඨානේන තේරා බික්ඛු ගාරයියා භවಂತಿ. ශාස්ත්‍රූන් වහන්සේ කිව්වනම් යම් ධර්මයක් ප්‍රහාණය කරන්න කියලා ඒ ධර්මයේ ප්‍රහාණය කරන්න නැතුව ඉන්නවා ඒ ධර්ම ප්‍රහාණය කරන්න නැතුව ඉන්නවා කියලා ස්ථවිර භික්ෂූන් ගර්හා ලැබිය යුතුයි. So the second grounds for being blamed even for the elder monks is those things that were told to them by the teacher to be abandoned, they do not abandon. So that is second ground. බාහුලිකාච සාතලිකාච ඔක්කමනේ කුබ්බංගමා විවේකේ නික්කිත දූරාති ඉමිනා තතියේන ඨානේන තේරා බික්ඛු ගාරයිහා භවಂತಿ. බාහුලික වෙලා කියන්නේ බොහෝ දේවල් පරිහරණය කරන අය වෙලා ඒ වගේම මේ සාතලික කියන වචනේම තමයි මේ සිංහලටත් අරන් තියෙන්නේ. බාහුලික වෙලා සාතලික වෙලා නීවරණ පූර්ණෙහි පූර්වාංගම වෙලා උතුම් විවේකයේ වීර්ය අතහැර දාලා ඇතුව වාසය කරනවා කියලා මේ තුන්වෙනි කාරණියුත් ස්ථවිර භික්ෂුන් වහන්සේලා ගැරහිය යුත්තෝ වෙනවා. එවත්නි ස්ථවිර භික්ෂුව මේ තුන් කාරණෙන් ගැරහිය යුත්තෝ වෙති. So this becoming luxurious, careless, and leaders of the backsliding and neglecting the seclusion is the third ground for which even the elders are to be blamed. මොකද්ද black sliding කියලා කියන්නේ? Backsliding is going back to bad habits basically. ඒ විදිහටම තත්‍රාවසෝ මජ්ක්‍ධිමා භික්ඛු නවා භික්ඛු තීනිඨානෙහි ගාරයිහා භවಂತಿ. ඒ විදිහටම මධ්‍යම භික්ෂුන් වහන්සේලායි අලුත් භික්ෂුන් වහන්සේලා නවක භික්ෂුන් වහන්සේලායි ඒ තුන්ගොල්ලම මේ කරුණු තුනෙන් ගර්හා ලැබිය යුතුයි. නින්දා ලැබිය යුතුයි. මොනවද? ශාස්ත්‍රූන් වහන්සේ විවේකයෙන් ඉන්නේ නැද්දි ඒගොල්ලෝ ශ්‍රාවකයෝ විවේකයෙන් ඉන්නේ නැහැ කියලා. ඊට පස්සේ ශාස්ත්‍රූන් වහන්සේ දුරු කරන්න කියාපු දේවල් දුරු කරන්නේ නැතුව ඉන්නවා කියලා. ඊට පස්සේ බාහුලික වෙලා කෙලෙස් වැඩෙන්න ඉඩ දීලා මේ නිවන් දකින්න වීරිය කරන එක අතහැර දාලා ඉන්නවා කියලා ගර්හා ලැබිය යුතුයි. වැඩිමල් භික්ෂුන් වහන්සේලායි මධ්‍යම ප්‍රමාණ භික්ෂුන් වහන්සේලායි අලුත් භික්ෂුන් වහන්සේලායි ඔක්කොම. So then the same is said about the monks of middle standing and of newly ordained monks. And the three reasons are again the same, that is, now where the teachers devoted to seclusion, they neglect the training in seclusion as the first ground. The things that have been told by the teacher to them to abandon, they are not abandoned. And as the third one, this luxuriousness, carelessness, and in Sinhala the last two words are this backsliding is explained as being open to all kind of defilements and kind of not arousing the kind of energy that is needed to attain nibbana, as the being neglectful of the seclusion. එත්තාවතාවසෝ සත්තු පවිවිත්තස්ස විහෙරතෝ ශාවකා විවේකං නානුසික්ඛන්ති. මෙන්න මේ පමණකින් මේ ආකාරයෙන් තමයි ශාස්ත්‍රූන් වහන්සේ විවේකයෙන් ඉන්නේ නැද්දි ශ්‍රාවකයෝ විවේකයෙන් ඉන්නේ නැතුව ඉන්නේ. So it is like this that disciples of a teacher who is devoted to seclusion do not train in seclusion. ඒ කියන්නේ disciple of teacher කියලා මෙතන අදහස් කරන්නේ ශාස්ත්‍රූන් වහන්සේ බුදුරජාණන් වහන්සේ. සාමාන්‍ය ටීචර් කෙනෙක් නෙවෙයි. Teacher with capital T. බුදුරජාණන් සත්තු ශාස්ත්‍රූන් වහන්සේ. Yeah, teacher with capital T. ඊට පස්සේ කියනවා කිත්තාවතාච පනාවසෝ සත්තු පවිවිත්තස්ස විහෙරතෝ ශාවකා විවේක මනුසික්කති. කොහොමද එවත්නි ශාස්ත්‍රූන් වහන්සේ විවේකයෙන් ඉන්නේ නැද්දි ශ්‍රාවකයෝත් විවේකයෙන් ඉන්නේ. ඉදාවසෝ සත්තු පවිවිත්තස්ස විහෙරතෝ ශාවකා විවේක මනුසික්කන්ති. මෙහි
ශාස්ත්‍රඥ වහන්සේ විවේකයෙන් ඉන්නේ නැති ශ්‍රාවකයොත් විවේකයෙන් ඉන්නවා. යේ සංච ධම්මානං සත්තා පහානමාහ තේච ධම්මේ පජහන්ති. ශාස්ත්‍රඥ වහන්සේ කිව්වනම් යම් ධර්මවාගයක් ප්‍රහාණය කරන්න කියලා ඒ ධර්ම ප්‍රහාණය කරනවා. නච බාහුලිකා හොಂತಿ න සාතලිකා ඔක්කමනේ නික්කිට දූරා පවිවේකේ පුබ්බංගමා. ඒගොල්ලෝ අර බහුල ප්‍රත්‍ය බහුල කරගෙන ඉන්නේ නැහැ. සාතලික නැහැ. ඒ වගේම කෙලෙස් වැඩිීමේ යෙදිලා ඉන්නේ නැහැ. මේ වීරිය අතහැරලා නැහැ නිවන් දැකීම. අන්න ඒ විදිහට තමයි මේ තැන් තුනෙන් තමයි මේ පුබ්බංග තත්‍රා තේර භික්ෂූන් ප්‍රශංසා ලබන්නේ. So then the opposite is set for the like the positive side. So and how are the students or disciples of the teacher is capital T who is devoted to seclusion training, seclusion also. So then even the elder monks are praisable or praiseworthy for these three reasons. So when they are the students of a teacher that is devoted to seclusion, they train in seclusion. The things that the teacher said are to be abandoned, they abandon those. They are not luxurious and careless. They are not the leaders of backsliding, and they don't neglect the seclusion. So that's for these three reasons they are praiseworthy. And then the same is explained about the middle standing monks and the newly ordained monks. ඔව් දැන් මේ විදිහට ස්ථිර භික්ෂුන් වගේම මධ්‍යම භික්ෂුන් වහන්සේලාත් නවක භික්ෂුන් වහන්සේලාත් ඒ කරුණු තුනේ ඒ විදිහට හික්මෙනවා. අන්න ඒ විදිහට තමයි එත්තාවතාකෝ ආවසෝ සත්තු පවිවිත්තස්ස විහෙරතෝ ශාවකා විවේක මනුසික්කන්ති. ශාස්ත්‍රෝන් වහන්සේ විවේකයෙන් ඉන්නේ නැද්දි ශ්‍රාවකයෝ විවේකයෙන් ඉන්නේ ඔන්න ඔය ක්‍රමයට. So this is this way that teacher is capital T, students, so the teacher who is devoted to seclusion and his students are also training in seclusion. ඊට පස්සේ තව අලුත් කොටසක් තියෙනවා අපි බලමු අටුවා මොන හරි මේ ගැන කියනවා කියලා. එතන තියුණා කලින් අර වචනය සුභරතාව කියලා. ඒ කියන්නේ මේ අර බුදුරජාණන් වහන්සේ වළඳලා ඉතුරු ඒවා වළඳන්නේ නැතිකම සුභරතාවයේ පිණිස හේතු වෙනවා. අනේ සුභරතාවය ගැන මේ විස්තරයක් තියෙනවා. මේ ශාසනයේ යම් කිසිවෙක් තමන් විසින්ද අනුන් විසින්ද අසීරුවෙන් පෝෂණය කළ යුත්තේ නම් දුබර වේ, දුප්පෝෂ වේ. කෙනෙක් තමන් විසින්ද අනුන් විසින් උපස්ථායකයන් විසින්ද පහසුවෙන් පෝෂණය කළ හැකි නම් ඒකට කියනවා සුබර කියලා. ඒ කියන්නේ යා ලැබෙන ඕන දෙයකින් තෘප්තිමත් වෙනවා. හොඳ දේවල්, ගොඩක් දේවල්, වටින දේවල්ම හොයන්නේ නැහැ. අන්නේ එහෙම හොයනවා නම් ඒකට කියනවා දුබරතාවය කියලා. ලැබෙන දෙයකින් පහසුවෙන් පෝෂණය වෙලා ඉන්න පුළුවන් නම් ඒකට කියනවා සුබරතාවය කියලා. So there was this word used before the part about the Sariputta. One of the qualities that where the Buddha says these 5 qualities increase in the monk who did not take the food, and one of them was that being easy to support. So that one is explained in the commentary as being easy to support.
ඒගොල්ලෝ ගැන තියෙනවා යමෙක් ඇඹුල් ආදිය ලැබ නොඇඹුල් ආදිය සොයාද. එක ගෙදරකින් ලැබූ දෙය අනික් ගෙදරකට දීලා ඒ ගෙදරින් වඩා හොඳ දෙයක් ඉල්ල ගන්නවා. ආන්න ඒ වගේ අය තමයි දුබරයි කියලා කියන්නේ. ඒ කියන්නේ පෝෂණය කරන්න අමාරුයි ඒ වගේ අය. So this not easy to support is if he gets sour things, but he goes searching because he does not want sour things someone, or when he gets from one house he goes to next house because he wants something better than that. So that is what they call subhara or not easy to support. දැන් මේ වගේ දේවල් අද කාලේ අපිට එච්චර මේ අත්දකින්න හම්බ වෙන්නේ නැහැ. මොකද අපි පින්ද පාතෙන් යපෙන්නේ නැහැ. මේ වගේ දේවල් වෙන්නේ නැහැ. නමුත් ඉස්සර කාලේ වෙලා තියෙනවා ලාභේන ලාභං නිජිගින්සනතා කියලා මිච්ඡා ජීව ගැන විස්තර කරනවට එකක් තියෙනවා. Tamanට මොනවා හරි ලැබුණාම ඒක වෙන ගෙදරකට ගිහින් දීලා ඒ ගෙදරින් ඊට වඩා හොඳ දේවල් ඉල්ල ගන්නවා. අන්න ඒ වගේ කරපු ආන්දරුවත් ඉස්සර ඉඳලා තියෙනවා. So this is not that much applicable to us, but within the right livelihood for the monks there is this getting gain from gain or something like that. So it seems those days sometimes the monks, if they got some food in some house, they would go and try to like trade it in some other house for something better. ඊට පස්සේ තව තියෙනවා යමෙක් ඇල්හාල් මස් ඒ විදිහේ මේ දානයක් පාත්‍රයේ පුරවලා දුන්නත් මූණ නරක් කර ගන්නවලු. මොනවද මේ දුන්නේ කියලා ඒකට නිඳා කරමින් ඒව ගෙනිහිල්ලා සාමණේර ආදීන්ට දෙනවලු. ඉතින් ඒ වගේ අයව මේ පෝෂණය කරන්න අමාරුයි. ඒගොල්ලෝ තමයි දුබරයි කියලා කියන්නේ. ඒ හාමුදුරුවෝ නෑ ඇල්හාල් කියන්නේ හොඳම වර්ගයේ හාල්. Best quality rice. Meat with best quality rice is given, but he is unhappy about it. Like basmati one. Oh. So that's why I was not. So actually, another example of the difficult to support is his bowl is filled up completely with this like high quality something like the basmati and choice meat, but his face gets all kind of like sour, saying, "Oh, what is this kind of stuff?" And he goes and dumps it and gives it to the novices, and probably wants to go to get something else or something. Oh, ඒ වගේ. දැන් So ඉතින් අන්න ඒ it's වගේ difficult to make him happy about anything, even good stuff. ඒ වගේ අය තමයි දුබරයි කියන්නේ. පෝෂණය කරන්න අමාරු. ඒ වගේ අයගෙන් මිනිස්සු ඈත් වෙනවලු. So people then start keeping away from people like ඊට පස්සේ යම් භික්ෂුවක් මේ ප්‍රණීත හෝ අප්‍රණීත හෝ මොනවා හරි ලැබිච්ච දෙයක් වළඳලා විහාරයට ගිහිල්ලා තමන්ගේ කටයුතු කරගන්නවා නම් එයා සුබරයි. එයා පෝෂණය කරන්න පහසුයි. So whatever monks having got to good food or bad food or whatever, just eats that and then goes about doing his duties, then such a monk is called easy to support. ඒ වගේ අයට මිනිස්සු කැමතියි. ඒ වගේ අයට මිනිස්සු කියනවලු අපේ මේ හාමුදුරුවෝ බොහොම සුබරයි පෝෂණය කරන්න පහසුයි. අපිම උන්වහන්සේව පෝෂණය කරනවා කියලා ප්‍රතිඥා දෙනවලු. So about a person like that, the people say, "Oh, this monk is easy to support. It's kind of good. So let us also support him." ඉතින් දැන් ඒ අර මේ දුබරතාවයට අදාළ සිතක් ඉපදුනොත් එහෙම මේ ලැබුණු ඒවා මට හොඳ මදි හොඳ ඒවා මට උපදින්න හොඳ පින්දපාතේ මට ඕන කියලා හිතුනොත් එහෙම ඒ වගේ වෙලාවට බුදුරජාණන් වහන්සේව මතක් කරන්න ඕනේ. ඔබ බුදුරජාණන් වහන්සේගේ පින්දපාතය පවා ප්‍රතික්ෂේප කළ යුතුයි ඉන්නේ. අර ඉතුරු වෙච්ච ටික බුදුරජාණන්සේගේ ඉතුරු වෙච්ච ටිකත් ප්‍රතික්ෂේප කරන්නයි ඔයාට පැවරිලා තියෙන්නේ. එහෙම තියෙද්දි මේ වඩා හොඳ ඒවා හොයන එක ඔයාට ගැලපෙන්නේ නැහැ කියලා හිතලා ඒ දුබරතාවය ගැන ඇතිවෙච්ච අකුසල සිත දුරු කරන්න කියලා අටුවාව කියනවා. So the commentary says for a monk that things gets
not easy to support kinds of thoughts like, oh, this is not enough, or let me get something more or better. The monk should remind himself, you were told not to even take the leftovers from the Buddha, so how much less you should be getting some other pindapata, so then give up this kind of things. ඒ ගැන තවත් තියෙනවා මේ කුසීත බවක් ඇති වුණොත් එහෙම හිතන්න පුළුවන්ලු. මේ බුදුරජාණන් වහන්සේ ඉතුරු කරපු ඒවා වළඳන්න නැතුව බඩගින්නෙන් ඉන්න ඔයාට නියම වෙලා තියෙන්නේ. එහෙම තියෙද්දි මේ ඔයා කම්මැලි වෙන්න විදිහක් නැහැ. කම්මැලි නොවිය යුතුයි කියලා අන්න එහෙම ඒ ගැන කල්පනා කරලා කම්මැලිකම අතහැර දාලා භාවනා කළ යුතුයි කියලා ඒකටත් මේක සම්බන්ධ කරලා තියෙනවා. So then the commentaries is saying for the other qualities there was not being lazy. So they again say that you should reprimand yourself. You were supposed to give up even the Buddha's leftover food and stay hungry and weak for a night and a day. So how much more you should anyway be energetic and meditate. දැන් මෙතන තියෙනවා අප්පිච්චතා සන්තුට්ඨිතා ඒ වගේම සල්ලේක ආදී වචන වර්ගයක්. ඒකේ කියනවා අල්පේච්ඡතාවයයි සන්තුට්ඨිතාවයයි කියන ඒවා අර දස කතාවල දෙකක්. ඒ වගේම සල්ලේකතාව කියන එකට ඉතුරු කතා ඇතුල් කරන්න පුළුවන්. ඒකට දස කතා මේ අප්පිච්චතා සන්තුට්ඨිතා සල්ලේකතා ආදී වචන ඇතුලේ තියෙනවා. So these 5 things that they are mentioned there by the Buddha is the things that will develop in this monk that has not eaten the food, leftover food. So first 3 are the fewness of wishes, being satisfied is what one gets, and then the third one is called effacement. But the commentary says the other topics for conversation, because there are like 10 topics suitable for conversation of monks, and they start with these 2, that is fewness of wishes and being content with whatever one gets. So the commentary says that effacement kind of would be explained as the remaining 8 topics of the conversation. දැන් දස කතා දන්න ඇති නිසා හිට නේද? අප්පිච්ච කතා, සන්තුට්ටි කතා, පවිවේක කතා, අසංසග්ග කතා, විරියාරම්භ කතා, සීල කතා, සමාධි කතා, පඤ්ඤා කතා, විමුක්ති කතා, විමුක්ති ඥාන දර්ශන කතා. මේ තමයි දස කතා. මේ කතා 10 කතා කරන්න ඕනේ. අර දෙතිස් කතා නොකරන්න ඕනේ. So these 10 topics for conversation, they are fewness of wishes, being satisfied, then seclusion, non-engagement in like socializing, and being energetic, then virtue, concentration, wisdom, knowledge, and liberation. So these 10, you can, for example, find them in Ratta Vinita Sutta. They are mentioned like that. So these are the good topics for conversation. So in some other places, the Buddha says either you, if you want to talk about these, or stay silent. But definitively, it's not good to engage in these 30-some. What they are called the superfluous or animal talk. අද දවසට අපි මෙතකින් සමාප්ත කරමු. හැම දිනකටම තෙරුවන් සරණයි. So this is it for today. May all be well and happy.